ලෝකයේ ප්‍රසිද්ධ Creed Aventus කියන්නේ ඉතාමත් ඉහළ මිලක් තියෙන පර්ෆියුම් එකක්. ඒකේ මිල හැමෝටම දරා ගන්න පුළුවන් මට්ටමක නැහැ. නමුත් ඒ හා සමාන සුවඳක් ඉතා අඩු මිලකට ලබා ගන්න පුළුවන් පර්ෆියුම් දෙකක් ගැන අද අපි කතා කරමු. පළවෙනි එක තමයි Armaf Club de Nuit Intense Man. මේක තමයි ලෝකේ Creed Aventus වලට තියෙන බෙස්ට්ම ක්ලෝන් එක විදිහට හැඳින්වෙන්නේ. මෙහි ආරම්භයේදී තරමක් තද ලෙමන් සුවඳක් තමයි දැනෙන්නේ. විනාඩි 15කින් විතර පස්සේ Aventus වල තියෙන ඒ සුපිරි ස්මෝකි පයිනැපල් සුවඳ ඉස්මතු වෙන්න ගන්නවා. ලොන්ජිවිටි එක ඉතාමත් ඉහළයි. සාමාන්‍යයෙන් පැය 10ක් පමණ සුවඳ රඳා පවතිනවා. මේකේ විශේෂත්වය තමයි මිල ඉතාමත් අඩුයි. ඔබ යන ඕනෑම තැනක අනිත් අයගෙන් කම්ප්ලිමන්ට්ස් දිනා ගන්න පුළුවන් සුපිරි පර්ෆියුම් එකක් තමයි මේක. දෙවෙනි පර්ෆියුම් එක තමයි Mont Blanc Explorer. ඔයා Club de Nuit Intense Man වල තියෙන තද ලෙමන් සුවඳට කැමති නැත්නම් වඩාත් ප්‍රීමියම් ගතියක් තියෙන විකල්පයක් තමයි Mont Blanc Explorer කියන්නේ. මේකේ ඕපනින් එකේ ඉතාමත් ස්මූත් බර්ගමොට් සහ වුඩි සුවඳක් අඩංගු වෙනවා. Creed Aventus වල තියෙන ඒ ගාම්භීර පෙනුම මේ සුවඳ හොඳින්ම ලැබෙනවා. සාමාන්‍යයෙන් පැය 6ක් පමණ සුවඳ රඳා පවතින ලොන්ජිවිටි එකක් තමයි මේකේ තියෙන්නේ. මේකේ විශේෂත්වය තමයි බෝතලේ ඉතාමත් අලංකාරයි වගේම සුවඳ ඉතාමත් ස්වාභාවිකයි. ඔෆිස් යන කෙනෙකුට හෝ වෘත්තීය මට්ටමේ පෙනුමක් බලාපොරොත්තු වන කෙනෙකුට මේක වඩාත්ම සුදුසුයි. ඉතින් ඔයාටත් අවශ්‍ය වන්නේ අඩුවටම තියෙන වැඩි වෙලාවක් සුවඳ රඳා පවතින එකක් නම් Club de Nuit Intense Man තෝරාගන්න. නමුත් ඔබට වඩාත් ගුණාත්මක සහ ස්වභාවික සුවඳක් අවශ්‍ය නම් Mont Blanc Explorer තෝරාගන්න. ඔයාලටත් මේවල 5 ml, 10 ml සහ ෆුල් බොටල් එක අඩුවටම ගන්න ඕන නම් බයෝ එකේ තියෙන අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. තවත් මේ වගේ පර්ෆියුම් ගැන නොදත් කරුණු දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.